අදත් ඕගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා අපේ Dilu Creation YouTube channel එකට. ඉතින් අද ඕගොල්ලන්ට කියලා දෙන්නන්නේ කම්පියුටර් එකකට කොහොමද drivers ගහන්නේ කියලා තමයි අද අපි ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉස්සෙල්ලාම drivers ගහන්න කලින් ඔයාලට software එකක් ඕන වෙනවා. software එකේ නම තමයි 3DP chip කියලා කියන්නේ. Chrome එකට යන්න ගිහිල්ලා 3DP chip කියලා search එකක් දාගන්න. download කියලා search එකක් දාගන්න. ඊට පස්සේ උඩින් මෙන link එක click කරලා ඔයාලට පුළුවන් මේක click here latest version කියලා මේක click කරලා ඔයාලට ලේසියෙන්ම download කරගන්න පුළුවන්. මේක download කරගත්තට පස්සේ මෙන්න මෙහෙම තමයි පෙන්වන්නේ. ඔයාලට පේනවා ඇති. මෙන්න මෙහෙම තමයි download කරගත්තට පස්සේ මේක තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේක double click කරලා press දුන්නාට පස්සේ මේක මෙන්න මෙහෙම පෙන්වනවා. මේක install කරන්න දෙයක් නෑ. portable software එකක් විදිහට තමයි මේක ඉන්නේ. ඉතින් ඔයාලට පෙන්වන්නේ මෙතන මෙන්න මේ වගේ තියෙනවා. දැන් මෙතන මගේ drivers තමයි පෙන්වන්නේ. මේ කහ පාටින් ඔයාලට පෙන්වන්නේ මෙතන හර්ෂාදී ලකුණක් දාලා තියෙනවා. මෙතන drivers වැදිලා නැහැ කියලා පෙන්වනවා. සහ මේ හරි කියලා දාලා තියෙනවා. ඒවා ප්‍රශ්නයක් නෑ. ඉතින් drivers ගහලා නැති ඒවා තියෙනවා නම් මෙතන ක්ලික් කරපුව ගමන් download කරන තැනට යනවා. මෙන්න මෙහෙම ආවට පස්සේ මෙතන මේ තියෙනවානේ මේ server කියලා. මෙන්න මෙතන තියෙනවා driver download කියලා තියෙනවානේ. මෙන්න මෙතන තියෙනවානේ ඉලක්කම් ටික. ඔය වගේ server කියලා දාලා මෙහෙම ඉලක්කම් ටිකක් ඇති. අන්න එතන ක්ලික් කරපු ගමන් load වෙලා download කරගන්න අහනවා ඒ drivers එක. ඉතින් ඔයාට මේ හරහා graphic drive විතරක් නෙමෙයි ඔයාට motherboard එක drivers, ඊගාට video card වල drivers, ඊගාට multimedia sound වලට ඒ කියන්නේ sound drivers, audio drivers කියලා අපි කියන්නේ ඒවා වුණත් මේකෙන් ඔයාට add කරගන්න ළඟා. මේ තියෙන්නේ මගේ motherboard එකටම එන drivers, ඒ කියන්නේ audio drivers. මේ තියෙන්නේ මගේ VGA card එක තියෙන HDMI port එකට එන drivers. ඊකට මේ තියෙන්නේ Realtek එකේ මම ගහලා තියෙන sound card එකට එන drivers. Ethernet card කියනවා. Ethernet card එක මොකක් හරි ගහලා තියෙනවා නම් ඒකට drivers ගන්න. ඉතින් ඔයගේ ඔයාලා drivers ගන්න පුළුවන් කැමති එකකට ඔයාලා drivers ගන්න පුළුවන් ලේසියෙන්ම මේ application එක හරහා. ඉතින් හරි බලමු මේක download වෙලා ඉවරුනාට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් මේක install කරලා කොහොමද මේක වැඩ කරන්නේ කියලා. අපේ drivers එක download වෙලා ඉවරයි දැන්. මේ තියෙන්නේ මේ download වෙච්ච drivers එක. ඉතින් අපි මේක දැන් install කරලා බලමු. කෙලින්ම open කරන්න. open කරාට පස්සේ මෙන්න මේ software install කරන්න yes කරන්න වෙනවා. අපි yes කරමු. ඉතින් install application එක මෙන්න තමයි කියන්නේ drivers එක load කරලා පස්සේ කරාම මෙන්න මෙහෙම තමයි. එතන being installed කියන එක මම click කරනවා. සාමාන්‍ය drivers එක අනුව install process එක වෙන්න පුළුවන්. screen දෙන්නේ සාමාන්‍ය start දීලා මෙන්න install කරන්න පුළුවන්. සාමාන්‍ය software එක install වගේ මේකත් පුළුවන්. මෙතන optional reboot කියලා තියෙන්නේ. සාමාන්‍යයෙන් drivers ගහුවාම machine එක reboot කරන්න ඕනේ. ඉතින් අපි මේක reboot කරලා බලමු. හරි ඉතින් ඕගොල්ලන්ට දැන් පේනවා ඇති කිසිම වෙනසක් වෙලා නැහැ වගේ. හැබැයි එහෙම නැහැ. ඇත්තටම මේකේ වෙනසක් වෙලා තියෙනවා. ඔයාලට මම display setting වලට ගිහින් පෙන්නන්නම්. මෙතන resolution ඉස්සෙල්ලා මගේ තිබුණේ 3ක් 4ක් විතර පොඩි අගයන් ටිකක් විතරයි. දැන් මෙතන අගයන් ගොඩාක් තියෙනවාට පේනවා ඇති. සහ මේ recommended කියන එකේ තමයි ඉස්සෙල්ලාම මේකේ තිබුණෙත් resolution. දැන් ඊට වඩා වෙනසකුත් ඇවිත් තියෙනවා. ඉතින් ඊට වඩා ලොකු එකක් දාන්න මගේ මොනිටරේ support නැහැ. ඒකයි ප්‍රශ්නේ. නැත්තම් එකක් දාන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් මෙතන මෙච්චර ගොඩක් resolutions පෙන්වුවේ නැහැ. නමුත් දැන් පෙන්වන drivers වැදුනට පස්සේ ඉතින් ඔයාලට මේ application එක ඇතුළට ආපහු ගිහින් බැලුවොත් මේක ඇතුළට ආපහු ගිහින් බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් අතන drivers කියන තැන අර හර්ෂාදී ලකුණක් තිබුණේ ඒක නැති වෙලා සාමාන්‍ය විදියට තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ ඒ කියන්නේ ඒ drivers වැදිලා තියෙන්නේ. ඉතින් ඒ drivers
මේ වගේ තමයි ඩ්‍රයිවර්ස් ගහන්නේ. ඔයාගෙන් රුපියල් 500 1000 එහෙමත් ගන්න ඇති කඩවල වලින් ඕන තරම් ඩ්‍රයිවර්ස් ගහන්න කියලා. ඉතින් මේ දේ තමයි ඒගොල්ලොත් කරන්නේ. හරිම ලේසි. සහ තවත් ඩ්‍රයිවර්ස් ඩවුන්ලෝඩ් කරන්න එක ක්‍රමයක් තියෙනවා. ඒ ක්‍රමය ගැන මම ඉස්සරහට වීඩියෝ එකක් ගේන්නම්. මොකද ඒක මීට වඩා ටිකක් ඇඩ්වාන්ස් සහ මීට වඩා ගොඩක් හොඳයි වෙන ඇප්ලිකේෂන් එකකින් ඒක කරන්නේ. ඉතින් ඒ ඇප්ලිකේෂන් එක සල්ලි දීලා ගන්න තියෙන ඇප්ලිකේෂන් එක. ඒක ඔයා සල්ලි දීලා ගන්න ඕනේ නැහැ. මම ඔයාලට ෆ්‍රී ගන්න ක්‍රමයක් මම දාලා තියෙනවා ක්‍රැක් version එකක්. ඒ ගැන වීඩියෝ එකක් මම පස්සේ කරන්නම්. ඉතින් අද වීඩියෝ එක ගැන ඕගොල්ලෝගේ අදහස් පල්ලෙහා කමෙන්ට් එකකින් දාන්න. ඉතින් මේ 3DP chip කියන ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරන්න ඕන කරන ලින්ක්ස් මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාලා තියන්නම්. අපේ Telegram channel එකටත් join වෙන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම අපේ YouTube channel එක Dilu subscribe කරලා තියාගන්න. හැමදාම මේ වගේ වීඩියෝ බලන්න පුළුවන්. එහෙනම් අපි ගිහින් එන්න.